Hello guys. Windows 10, 11, 8 මෙන්න මේ වගේ ඕනම Windows එකක් නොමිලේ ඔරිජිනල් versions වගේ PC එකට download කරන හැටි තමයි අද වීඩියෝදී අපි කතා කරන්නේ. ඉතින් ගොඩක් අය Windows download කරනවා. හැබැයි මේ විදිහට download කරන්නේ original version එක නෙමෙයි. වෙනත් third party sites වලින් ගන්න crack versions මේ වගේ දේවල් තමයි download කරගන්නේ. ඉතින් මේ විදිහට ගන්න පුළුවන්. ඒක හරි. ඒ වුණාට ඒනොට මේකේ risk එක වැඩි. මොකද අපි පාවිච්චි කරන operating system එකනේ මේ Windows කියලා දාගන්නේ අපි. ඒතකොට මේ වගේ එකකට virus attack එකක් આવත් ඒ වගේ ලොකු risk එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔරිජිනල් version එක අපි ගන්න එක ගොඩක්ම හොඳයි. ඒ නිසා මෙන්න මේ විදිහට ඔරිජිනල්ම version එකේ ISO file එක කොහොමද ඔයගේ PC එකට normally download කරගන්නේ කියලා තමයි අද වීඩියෝදී අපි කතා කරන්නේ. ඒක සාමාන්‍යයෙන් Windows PC එකකින් මේක download කරනවා නම් අපි Microsoft එකෙන් download කරන්න ගියොත් normally download කරන්න හම්බෙන්නේ නැහැ. මොකද කෙලින්ම upgrade කරන්න තමයි ඒක එන්නේ options. වෙබ්සයිට් එකේ තියෙන මේ විදිහට. ඉතින් මේ වීඩියෝදී මම කියලා දෙනවා Windows PC එකකින් ඔයා download කරනවා නම් ඒකත් කොහොමද ගන්න කියලා. ඉතින් ඒකට ක්‍රමයක් තියෙනවා. ඒ විදිහට අපිට ISO file එක ලේසියෙන්ම download කරගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අද බලමු කොහොමද මේ විදිහට Windows on එකක්. on එකක් කිව්වට 7 එකෙන් 15 වගේ නම් ගන්න බැරි වෙයි. හැබැයි 8.1, 10, 11 මේ වගේ Windows අපිට ගන්න පුළුවන් නොමිලේම ISO file එක පිටින් download කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේක download කරගන්නේ කියලා. අපි මේක download කරගන්න නම් මුලින්ම Google search එකක් දාන්න වෙනවා. ඔයා download කරන Windows එකට අනුව තමයි මේක දාන්න ඕනේ. මම උදාහරණයක් විදිහට දැන් Windows 10 download කියලා තමයි මෙතනින් search කරන්නේ. ඒවා Windows 10 download කියලා search කරාට පස්සේ මේ උඩින්ම microsoft.com කියන site එකෙන් මෙන්න මේ වගේ link එකක් එනවා. මේ Microsoft කියන Windows හදන official company එක. ඉතින් ඒ company එකම අපිට මේක download කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙන්න මේ site එකට යන්න. ඉතින් third party site වලට යන්න අවශ්‍ය නැහැ. මේ site එකම වඩා පුළුවන්. ඒ වගේ Windows 10ම දැනටත් run වෙනවා නම් මෙතන update now කියනට ගිහිල්ලා ඔයාගේ Windows එක update කරගන්නත් පුළුවන්. හැබැයි මෙතන iOS එකක් download කරන්න option එකක් නැහැ කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් මේ iOS එක download කරන්න option එකක් දෙන්නේ නැත්තේ මම දැනටපත් run කරන operating system එක Windows 10. ඉතින් ඒක නිසා ආය iOS එකක් මෙතනදී download කරගන්න දෙන්නේ නැහැ. ඔයාලට එහෙම කරනවා නම් මෙතන Windows 10 installation media එක download කරගෙන ඒ app එක use කරලා තමයි මේක install කරගන්න වෙන්නේ. ඉතින් ඒකට option එකක් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ website එක right click කරන්න ඕනිම තැන. ඊට පස්සේ මෙන්න මෙතන inspect කියන එකට යන්න. මෙතනදී පෙන්වන්නේ මේ website එකේ තියෙන codings ටික ඒ වගේ දේවල්. ඉතින් මෙතනදී ඔයාලට ඕන නම් වෙනස් කරන්නත් හැකියාව තියෙනවා එක එක දේවල්. ඒකට ඔයාගේ PC එකේ විතරයි මේ දේවල් වෙනස් වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මේකේ උඩ තියෙන මේ වගේ dot තුනක්. මේ උඩින්ම තියෙන dot තුන නෙමෙයි මේ inspect ගියට පස්සේ තියෙන window එකේ තියෙන මේ dot තුන. මේකට click කරලා මෙතන more tools කියලා option එකක් තියෙනවා. මේ more tools වලින් network conditions කියන එකට යන්න. network condition කියන එකට ගියාම මේ යටින් එන්නේ එක අපිට මේක උඩට උස්ස ගන්න. ඊට පස්සේ මේ network conditions වල user agent කියන එකේ use browser default කියලා එකක් තියෙනවා. මේක වගේ අනිවාර්යයෙන්ම ටික් වැටිලා තියෙන්නේ. මේ ටික් එක අයින් කරගන්න. ටික් එක අයින් කරලා මෙතන මේ arrow එකට click කරලා මෙතන තියෙන Safari iPad මේක මෙන්න මේ Safari කියන එක select කරගන්න. ඉතින් ඒ තුنين කැමති එකක් ඔයාලට දාගන්න පුළුවන්. ඒ කියන්නේ Windows browser එකක් නැතුව වෙන එකක් කියන එක තමයි මෙතනදී මම අදහස් කරේ. ඉතින් මම මේක දාගන්නම්. මේක දාගෙන මෙතන save මොකුත් කරන්න දෙන්න. ඒක save වෙලා තියෙන්නේ. දැන් අපිට කරන්න තියෙන්නේ මේ page එක refresh කරන එක. දැන් මේක refresh කරාට පස්සේ අර කලින් තිබ්බා වගේ නෙමෙයි තියෙන්නේ. මෙතනදී කෙලින්ම download Windows 10 disk image කියලා පෙන්නනවා. ISO file එක download කරගන්න කියලා. මම මේ elements එක close කරගන්නම්. දැන් මෙතන යට ගියට පස්සේ අර ඉස්සෙල්ලා window එක වගේ නෙමෙයි අපිට කෙලින්ම Windows 10 download කරගන්න පුළුවන්. දැන් මෙතන language select කරගන්න. ඊට පස්සේ මෙතන confirm කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ version එකට අදාළව download කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී 64 bit 32 bit කියලා තියෙනවා. ඔයා මේකට දන්නේ නැත්නම් මම පොඩි දෙයක් ඒ ගැන කියන්නම්. ඉතින් ඒක දන්න අයට පුළුවන් මේ කොටස පොඩ්ඩක් skip කරලා ඉතින් ටික බලන්න. ඉතින් ඔයාගේ file manager එකට යන්න. ඉතින් මේ file manager එකට ගිහිල්ලා මේ this PC කියන එක right click කරලා properties වලට යන්න. ඉතින් මේ properties වලට ගියාට පස්සේ මේ වගේ ටිකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ PC එකේ informations ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ informations වල system type කියන එකේ තියෙනවා මෙතන 64 bit operating system කියලා. ඒ වගේ processor එකට අදාළව තමයි මේ operating system එක select වෙන්නේ. ඉතින් ඔයාගේ processor එක 64 bit එකක් නම් ඉතින් මෙතන 64 bit කියලා වෙන්නයි. ඉතින් processor එක මෙතන තියෙනවා 64 bit based processor කියලා. ඔයාගේ PC එකත් 64 bit based processor එකක් තියෙනවා නම් ඔයා 64 bit කියන එක download කරන්න 32 කියලා තිබ්බොත් ඒක download කරගන්න. මගේ දැන් 64 කියන නිසා මම මේක ගන්නම්. එතකොට මෙන්න මේ විදිහට කෙලින්ම download වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම මේක දැනට pause කරගන්නවා. දැන් මේ විදිහට මේක download වෙනවා. ඉතින් කෙලින්ම ISO file එක තමයි download වෙනවට මෙතන මේ නමින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී කෙලින්ම ISO file එක download වෙනවා. ඔයාලට මේක pen එකකට හෝ burn කරලා use කරන්න පුළුවන්. ඉතින් මෙතනදී Windows 10 එක 5.7 GB වෙනවා. ඒකත් තව පොඩ්ඩක් මතක තියාගන්න. ඉතින් මම දැනට මේක cancel කරගන්නවා.
ඊළඟට මම තව Windows set download කරන්නට වෙන්නන්න. උදාහරණයක් විදිහට Windows 11 download කරනවා. ඔයාලට ඒකත් මේ විදිහට Windows 11 download කියලා search එකක් දාගන්න. Microsoft site එකටම යන්න. මේකදී නම් මම දැනට use කරන්නේ Windows 10 නිසා මට මෙතනදී කෙලින්ම ISO එක download කරගන්න පුළුවන්. දැන් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ යටටම ආවට පස්සේ තියෙනවනේ ISO download කියලා. ඒකට ගිහිල්ලා Windows 11 එක select කරගන්න. ඊට පස්සේ download යන්න. මේක 32 bit වලට නම් නැහැ 64 bit විතරයි. ඉතින් මෙතනදී language එක English United States කියන මම දෙනවා. ඊට පස්සේ confirm කරගන්න. දැන් මෙතන මේකට click කරාට පස්සේ download වෙනවා. ඔය මතක තියාගන්න 64 bit operating systems වලට විතරයි Windows 11 support කරන්නේ. ඉතින් මේකට click කරාට පස්සේ කෙලින්ම download වෙනවා මෙන්න මේ විදිහට. ඒ වගේම Windows 11 එක 6.3 GB වෙනවා. third party sites වලින් වෙනම download කරනවා මේක download කරද්දි ගොඩක් ads බලා ගන්න පුළුවන්. කෙලින්ම link එක හොයාගන්න බෑ. ඒ වගේම මේ වගේ crack versions තියෙන්න පුළුවන්, virus තියෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි මේ original site එකෙන් download කරගන්න එක. මම තව උදාහරණයක් පෙන්නන්න. thumbnail එක දැම්මා වගේම Windows 8 download කරන්න හැටි පෙන්නන්න. මේකෙදිත් Windows 8.1 කියන එක select කරාට පස්සේ Microsoft site එකම open වෙනවා. මේකත් මට අර විදිහට කරන්නේ නැතුව කෙලින්ම download කරගන්න පුළුවන්. මොකද මේ PC එකේ Windows 8 run වෙන්නේ නැති නිසා. දැන් කෙලින්ම edition එක select කරගන්න පුළුවන්. Windows 8.1 කියලා තමයි Windows 8 එකේ තියෙන්නේ. ඒතර මේකේ versions කිහිපයක්ම තියෙනවා. ඔයාලට අවශ්‍ය version එක මේ විදිහට select කරගන්න. ඊට ඒක confirm කරගත්තට පස්සේ ඊළඟට මෙතනදී ඔයාලට language එක select කරගන්න පුළුවන්. ඒකත් confirm කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට 32 bit 64 bit කියන එක පෙන්නනවා. මම මේ විදිහට 64 bit කියලා click කරොත් මෙන්න මේ විදිහට download වෙනවා. මේ Windows 8.1 එක 4GB වගේ වෙනවා. ඉතින් මේ sizes මම mention කරේ ඔයා download කරගන්න නම් ඔයාලට මේක වැදගත් වෙන නිසා. මෙන්න මේ විදිහට ලේසියෙන්ම download කරගන්න පුළුවන් ඕනිම Windows එක මේ Microsoft කියන site එකෙන්. ඉතින් අපි මේ download කරන්නේ official versions නේ. ඒ කියන්නේ originalම Windows versions. එතකොට මේ Windows එක install කරාට පස්සේ යටින් activate Windows කියන එක බලා ගන්න පුළුවන් වෙනවා කොහොමද? ඒ ගැනව දන්නේ නැත්නම් කමාර PC වල පෙන්නනවා මේ විදිහට යටින් activate Windows කියලා logo එක. ඉතින් මේ logo එක පෙන්වන්නේ Windows එක activate වෙලා නැතිකොට එහෙම නැත්නම් ඔයාගේ license එක expire වෙලා තියෙනකොට. ඉතින් එහෙම වුණාම ඔයාලට මේ desktop එකේ තියෙන මේවා වෙනස් කරගන්න බෑ. ඒකේ තියෙන දේවල් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ පොඩි limitations ටිකක් තියෙනවා. ඉතින් මේ වගේ දේවල් නැති කරගන්නව නම් ඔයාලට වෙන ක්‍රමයක් use කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට Windows එක download කරලා install කරගන්න. ඊට පස්සේ CMD එකේ පොඩි command එකක් ගහන්න තියෙනවා. මේ command එක ගහලා හරියට වැඩේ කරාට පස්සේ Windows එක automatically active වෙනවා. ඉතින් මේකත් හැබැයි මම recommend කරන්න යන්නේ නැහැ මොකද මේක legal ක්‍රමයක් නොවන නිසා. ඉතින් ඒක නිසා ඒක recommend කරන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට ඒ වගේ කරගන්න ඕනිම නම් ඉතින් try එකක් දිහා බලන්න පුළුවන්. නැත්නම් ඉතින් අර logo එක තිබ්බත් ඉතින් ඔයාලට normally use කරන්න පුළුවන් නිසා මම නම් කියන්නේ ඒ විදිහටම use කරන්න මොකද ඒක safe. risk එකක් නැහැ. ඔන්න අද වීඩියෝ එකේ අපි කතා කරේ Windows ඕනිම එකක් ඔයාගේ PC එකට normally download කරගන්න විදිය. ඉතින් ඔයාලට පුළුවන් මේකට package එකක් දාලා වගේ download කරගන්න. මොකද Windows 11 එක download කරත් මම හිතන්නේ GB 4ක් 5ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඒ විදිහට download කරගන්න. ඊට පස්සේ pen එකකට වගේ burn කරලා නැත්නම් DVD එක කරනම් කොහොමත් Windows 10 පුළුවන් වෙයි. Windows 11 නම් DVD එකකට දාන්න බැරි වෙයි මොකද size එක මදි නිසා. ඉතින් ඔයාලට pen එකකට වගේ right කරලා Windows එක install කරගන්න හැකියාව තියෙනවා. ඉතින් Windows install කරගන්න හැටිත් වීඩියෝ එකක් ඔන්න අනිවාර්යයෙන්ම කියන්න. ඉතින් එහෙම වුණොත් මම ඒක ගැනත් වීඩියෝ එකක් කරන්න. එහෙනම් අද වීඩියෝ එක ඔයාලට මොන හරි ප්‍රයෝජනයක් වෙන්න ඇති. වීඩියෝ එක කැමති වෙන අනිවාර්යයෙන්ම like කරන්න, අකමැති වෙන අනිවාර්යයෙන්ම unlike කරන්න. ඉතින් ඒ වගේම channel එකේ videos දිගටම බලන්න කැමති නම් subscribe කරලා තියාගන්න අමතක කරන්න බෑ. නැත්නම් ඔයාලට මේ වගේ වටින videos miss වෙන්න ඉඩ තියෙනවා. එහෙනම් ඔය පහළ තියෙන රතු පාට subscribe button එකත් click කරගෙන යන්න. එහෙනම් අපි තවත් අලුත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.